එහෙමද? මේ තරහයක පොඩි විත් එක්කලා කන්න පුතියල්ල සාමාන්‍ය ගල් අපර දෙනවා. ඔය කකුල ගේපුරාම දිවයි කියන්නේ. ඒක මෙයාට මාර බූවලා කියන්නේ. ඉතරයි වයින්නවා. අයියනේ ගෙඩිච්ච ගම ඕක බීස්නේ දාන්න බෑ විනාඩි 5යි. ඔව් ඒකද මටත් ඒක කල්පනාවු නෑ. මම බෙදවිලි නෑ මම පන්නල හිටියේ. මම ඉතින් මෙයාට ඒක මාරු වෙන්නේ කියලා යවන්න කියලා. ඒක තමයි. අගුල කෑමත් පාවනවා වායි ගන්න. අද කියලා නෑ. ඉතින් යනා ගියස්සේ ඔක්කොම